හරි ඉතින් යාළුවනේ අපිට ඉස්සෙල්ලම ඕන වෙනවා මෙන්න මේ වගේ 3-way switch දෙකක්. ඔයගොල්ලන්ට පේනවා දැන් මේ ස්විච් දෙක හරි. ඊට පස්සේ යාළුවනේ මේ තියෙන්නේ අපි මේ ස්විච් දෙකට සම්බන්ධ කරන බල්බ් එක. ඊට පස්සේ යාළුවනේ මේ P අකුරෙන් පෙන්නන්නේ අපේ phase wire එක. ඒ වගේම N අකුරෙන් පෙන්නන neutral wire එක. දැන් යාළුවනේ අපි phase wire එක මෙන්න මේ ආකාරයට ස්විච් එකේ උඩ අග්‍ර දෙකට සම්බන්ධ කරනවා. ඒ වගේම neutral wire දෙක ස්විච් එකේ යට අග්‍ර දෙකට සම්බන්ධ කරනවා. ඊට පස්සේ යාළුවනේ අපි බල්බ් එකෙන් අරන් එන wire එක මෙන්න මේ ආකාරයට පළවෙනි ස්විච් එකේ මැදට එක අග්‍රයකුත් අනෙක් wire එක අපේ දෙවෙනි ස්විච් එකේ මැදටත් සම්බන්ධ කරනවා. හරි ඉතින් ඊට පස්සේ මේ ස්විච් දෙක මම අනිත් පැත්තට හරවනවා. ඊට පස්සේ අපි බලමු මේ ස්විච් එකක් දාලා ඔයගොල්ලන්ට පේනවා ලයිට් එක දැල් වෙනවා. ඒ වගේම අපි අනෙක් ස්විච් එක දාලා බලමු නැවතත් බල්බ් එක දැල් වෙනවා. ඊට පස්සේ අපි බලමු පළවෙනි ස්විච් එක දාලා දෙවෙනි ස්විච් එකක් දැම්මොත් මොකද වෙන්නේ කියලා. එතකොට ඔයගොල්ලන්ට පේනවා යාළුවනේ ලයිට් එක නිමිලා යනවා. හරි ඉතින් යාළුවනේ ඒ වගේම මේ වගේ ක්‍රම තව කිහිපයක්ම තියෙනවා. මේක පළවෙනි වීඩියෝ එක. මම දෙවෙනි වීඩියෝ එකෙන් මේකේ දෙවෙනි කොටස අරගෙන එන්න. එදකන් ගිහින් එන්නම් ඔයාලා ඔක්කොම සුබ දවසක්.